බදුල්ලට ආපු ගමනේදී මම දෙවනියට යන්න තෝරගත් ස්ථානය තමයි ගලමුදුන පන්සල. ඔයාලා ගොඩක් විට දකින්න ඇති පසුගිය කාලයේදී Facebook සහ අනිත් සමාජ මාධ්‍යවල ගොඩාක් සංසරණ වෙන ෆොටෝස් ටිකක් තිබුණා. ඒක ගොඩක් වෛරල් ගියා. මොකද මේ පන්සලක ෆොටෝග්‍රාෆ්ස් ටිකක් එහෙම නැත්නම් ඉතාමත් ඉහළ ස්ථානයක ප්‍රපාතයක් අයිනේ කන්දක් මුදුනේ පිහිටලා තියෙන පන්සලක් ගැන තමයි මේ වීඩියෝ එක සහ ෆොටෝ ටික නිකුත් වෙලා තිබුණේ. එතකොට නමින් මේ පන්සල හඳුන්වන්නේ ගලමුදුන පන්සල. එහෙම නැත්නම් ගලේ පන්සල කියලා. බදුල්ලේ ඉඳලා මම නම් ආවේ ඇත්තටම බදුල්ල පස්සර මාර්ගය ඇවිල්ලා පස්සර ඌව වෙල්ලස්ස විශ්වවිද්‍යාලය හරහා තිබ්බ ඒ පල්ලෙහාට තිබ්බ පාරේ තමයි හොයාගෙන ආවේ. එතකොට ඇත්තටම ගමක් මැදට එන්න තියෙන නිසා අතුරු පාරවල් ගොඩක් තියෙනවා. මගදී කෝකටත් පාරවල් වරදින්න ඉඩ කඩ ගොඩක් තියෙන නිසා බෝඩු තැනින් තැන දාලා තිබුණා. නමුත් පාර හොයාගන්න එක යම් තාක් දුරකට දුෂ්කරයි. ඒක නිසා අනිවාර්යයෙන්ම ඒ මාර්ග ඒ බෝඩ් සහ ඒ ගමේ ඉන්න කට්ටියකින් පොඩ්ඩක් උදව්වක් ඉල්ල ගන්න කොයි විදිහටද මේ පාරෙන් යන්නේ කියන එක. අපි උඩට ගිහලා දැන් කියන්නේ වාහනයකින් පන්සල පල්ලෙහාටම යන්න හදන්න එපා. මේ පාර ගොඩක් දුෂ්කරයි. පල්ලෙහාට ගියොත් ආයෙ උඩට එන්න හම්බෙන්නේ නැහැ. ඒක නිසා මේ මම උඩ තැනක වාහනේ දැම්මා. ගෙදරක් තියෙනවා. එතන ලොකු ඉඩකඩක් තියෙනවා වාහන පාක් කරන්න. කිසිම ගාස්තුවක් අය කරන්නේත් නැහැ. පන්සලට යන්න මේ පාරෙන් තමයි යන්න ඕනේ. මේ පාරෙන් පල්ලෙහාට ගිහිල්ලා කිලෝමීටර් භාගයක් විතර යන්න ඕනේ කියලා තමයි දැනගන්න ලැබුණේ. පන්සලට ගිහිල්ලා මම ඩ්‍රෝන් ෂූට් ටික දාන්නම්. පන්සල ගිහිල්ලත් පොඩ්ඩක් කතා කරන්න දේවල් තියෙනවා. පල්ලෙහාට යමුකෝ. මම මේ පන්සලට ගියාට පස්සේ අපේ විහාරාධිපති ස්වාමින් වහන්සේ හම්බුණා. ඒ උන්වහන්සේට බාධාවක් නොවෙන්න මම මගේ ඩ්‍රෝන් ෂූට් එක කරගෙන ආවා. ඇත්තටම මේ ස්ථානයට එනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම ඒ විහාරාධිපති ස්වාමින් වහන්සේක පොඩ්ඩක් කතා කරන්න. ඔබට වාසනාව තිබුණොත් උන්වහන්සේ කතා කරගන්න පුළුවන්. මොකද මේ කතා කරපු වෙලාව ඇතුළත මම ඉගෙනගත්ත දේවල් ගොඩාක් තියෙනවා. ඉතින් එක අතකින් අපි ලෞකික පැත්තෙන් මේ හඹාගෙන යන දේවල් එක්ක උන්වහන්සේලා කොයිතරම් වෙනස් ජීවිතයක් ගෙවනවද, තමන්ගේ ආධ්‍යාත්මික පැත්තට කොයිතරම් දේවල් එකතු කරගන්නවාද කියන එක මටම පුදුමයි. ඉතින් ඇත්තටම වාසනාවක් ලැබුණොත් ඔබට උන්වහන්සේ එක්ක කතා කරන්න අවස්ථාවක් ලැබෙයි. උන්වහන්සේත් හරිම මිත්‍රශීලී. ඒ වගේම පන්සලට යනවා නම් අනිවාර්යයෙන්ම තමන්ගේ නිශ්ශබ්දතාවය උපරිම ආරක්ෂා කරන්න සංවරව හැසිරෙන්න. මොකද මේ හාමුදුරුවෝ මට කියපු විදිහට භාවනා යෝගීව එහෙම නැත්නම් මිනිස් වාසයෙන් හුදකලා පරිසරයක තමයි උන්වහන්සේ ජීවිතය ගෙවන්නේ. ගොඩාක් සංචාරකයෝ එතෙන් ඇවිල්ලා කෑකෝ ගහද්දී එහෙම නැත්නම් ඒ අවධානය වෙනස් වෙන දේවල් වෙන එකට එතුමන් වහන්සේ එච්චර කැමති නැහැ. ඒක නිසා අනිවාර්යයෙන්ම මේ ස්ථානට එනවා නම් පුළුවන් තරම් නිශ්ශබ්දව. ඒ ස්ථානය ඇත්තටම ලස්සනයි. ඩ්‍රෝන් view එක මම ක්ලිප් කරලා තියෙනවා. බලන්න ඩ්‍රෝන් view එකත් ගොඩක් උෂ්ණ අධික ස්ථානයක් වුණාට කන්ද මුදුනේ පුදුම සීතලක් තියෙනවා. ඇත්තටම මම ගියපු ස්ථාන වලින් වෙනස්ම පරිසරයක් තියෙන ස්ථානයක් නිසා බලන්න ඩ්‍රෝන් views ටික ඔයාලට හිතා ගන්න පුළුවන් වෙයි කොයි වගේ ස්ථානයක්ද කියලා.
තියෙනවා.